ඔයා UK වලට අලුතින් මූව් වුණ කෙනෙක්ද? ඔයා ශ්‍රී ලංකන් ඩ්‍රයිවිං ලයිසන්ස් එකෙන් UK වල වෙහිකල් ඉන්ෂුරන්ස් එකක් ගන්න ගිහින් ස්ට්‍රගල් කරනවද? එහෙනම් මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි. ඉතින් මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ මාෂ්මෙලෝ කාර් ඉන්ෂුරන්ස් එක ගැන. ඉතින් වැඩි වෙලා ගන්න නැතුව අපි යමු වීඩියෝ එකට. ඉතින් ඔයාලා මේ වීඩියෝ එක අවසාන වෙනකම් බැලුවොත් මං ඔයාලත් එක්ක ප්‍රොමෝ කෝඩ් එකක් ෂෙයා කරගන්නවා. ඉතින් ඔයාලා මාෂ්මෙලෝ ඉන්ෂුරන්ස් එකෙන් කෝට් එකක් ගනිද්දි මේ ප්‍රොමෝ කෝඩ් එක ඇඩ් කරොත් ඔයාලට 75 pounds discount එකක් ෆුල් ප්‍රයිස් එකෙන් ගන්න පුළුවන්. ඉතින් UK වලට ඔයා අලුතින් මූව් වුණ කෙනෙක් නම් ඔයා දැනටමත් දන්නවා ඇති ඔයාට ඔයාගේ ඉන්ටර්නැෂනල් ඩ්‍රයිවිං ලයිසන් එකෙන් UK වල අවුරුද්දක් ඩ්‍රයිව් කරන්න පුළුවන්. ඉතින් ඔයා ඔයාගේ ශ්‍රී ලංකන් ඩ්‍රයිවිං ලයිසන් එකෙන් හරි ඉන්ටර්නැෂනල් ඩ්‍රයිවිං ලයිසන් එකෙන් හරි UK වල ඩ්‍රයිව් කරන්න වෙහිකල් එකක් ගත්තට පස්සේ ඒකට ඉන්ෂුරන්ස් එකක් ගන්න යනකොට තියෙන ඉෂුව එක තමයි ඔයාට එන ප්‍රීමියම් එක වැඩි. ඉතින් ඒකට හේතුව තමයි UK වල ගොඩක් ඉන්ෂුරන්ස් කම්පැනිස් ඔයාගේ ඉන්ටර්නැෂනල් ඩ්‍රයිවිං එක්ස්පීරියන්ස් එක කන්සිඩර් කරන්නේ නැහැ. ඉතින් මෙන්න මේ හේතුව නිසා ඔයා එක්ස්පීරියන්ස් ඩ්‍රයිවර් කෙනෙක් වුණත් ඔයා UK වලට එන්ටර් වුණාට පස්සේ කන්සිඩර් වෙන්නේ ඔයා අලුත් ඩ්‍රයිවර් කෙනෙක් විදියට. ඉතින් මෙන්න මේක නිසා තමයි ඔයාගේ ඉන්ෂුරන්ස් ප්‍රීමියම් එක හයි වෙන්නේ. ඉතින් මෙන්න මේ ප්‍රශ්නෙට දෙන හොඳම විසඳුම තමයි මාෂ්මෙලෝ කාර් ඉන්ෂුරන්ස්. ඉතින් මාෂ්මෙලෝ ඉන්ෂුරන්ස් එකේ තියෙන විශේෂත්වය තමයි ඔයා ඔයාගේ කාර් ඉන්ෂුරන්ස් එකට කෝට් එකක් ගන්න යද්දි ඔයාගේ ඉන්ටර්නැෂනල් ඩ්‍රයිවිං එක්ස්පීරියන්ස් එකත් මෙයාලා කන්සිඩර් කරනවා. ඉතින් මෙන්න මේක නිසා ඔයාලට හොඳ ඩීල් එකක් මාෂ්මෙලෝ කාර් ඉන්ෂුරන්ස් එකෙන් ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි ඔයාට UK වල ෆුල් ඩ්‍රයිවිං ලයිසන්ස් තියෙද්දි වුණත් ඔයාට කාර් ඉන්ෂුරන්ස් එකට කෝට් එකක් ගනිද්දි ඔයාගේ ඉන්ටර්නැෂනල් ඩ්‍රයිවිං එක්ස්පීරියන්ස් එක මේ කෝට් එකට ඇඩ් කරන්න පුළුවන්. ඉතින් අපි ඊළඟට බලමු කොහොමද මාෂ්මෙලෝ ඉන්ෂුරන්ස් එකෙන් කෝට් එකක් ගන්න කියලා. ඉතින් මේ ප්‍රොසෙස් එක හරිම ලේසි. ඔයාලට මොබයිල් ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් අපි ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ ලින්ක් එකක් දානවා. මේ ලින්ක් එකෙන් ඔයාලට මාෂ්මෙලෝ ඉන්ෂුරන්ස් වෙබ්සයිට් එකට යන්න පුළුවන්. ඉතින් ඔයාලා වෙබ්සයිට් එකට ගියාට පස්සේ ඔයාලට තියෙන්නේ ඇකවුන්ට් එකක් හදලා සයින් අප් වෙන්න. ඊට පස්සේ ඔයාලා පොඩි බේසික් ඩීටේල්ස් ටිකක් අහනවා. ඔයාගේ පර්සනල් ඩීටේල්ස්, ඊට පස්සේ ඔයාගේ වෙහිකල් එකේ ඩීටේල්ස්, ඒ වගේම ඔයාගේ ඉන්ටර්නැෂනල් ඩ්‍රයිවිං එක්ස්පීරියන්ස් ගැන. ඉතින් මේ ටික ෆිල් කරාට පස්සේ අන්තිමට ඔයාට ඔයාගේ කෝට් එකේ ප්‍රයිස් එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අන්තිමට ඔප්ෂන් එකක් තියෙනවා ප්‍රොමෝ කෝඩ් එකක් එන්ටර් කරන්න. ඉතින් අන්න එතනදි තමයි ඔයාලා මේ ස්ක්‍රීන් එකේ පේන ප්‍රොමෝ කෝඩ් එක දාන්න ඕන. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකේදී පොඩි ඩෙමෝ එකක් කරලා පෙන්නන්නම් කොහොමද මාෂ්මෙලෝ ඉන්ෂුරන්ස් එකෙන් කෝට් එකක් ගන්නෙ, කොහොමද ප්‍රොමෝ කෝඩ් එක ඇප්ලයි කරන්නේ කියලා. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් හෙල්ප්ෆුල් වෙන්න ඇති කියලා. ඉතින් ඔයාලා අපේ channel එකට අලුත් නම් ප්ලීස් අපේ channel එකට subscribe කරන්න. මේ වීඩියෝ එකට like එකක් දාගෙන යන්නත් අමතක කරන්න එපා. ඉතින් ඔයාලා කාර් ඉන්ෂුරන්ස් එකක් ගන්නවා නම් අනිවාර්යයෙන්ම මාෂ්මෙලෝ ඉන්ෂුරන්ස් එක යූස් කරන්න. ඒ වගේම ප්‍රොමෝ කෝඩ් එක ඇප්ලයි කරන්න අමතක කරන්නත් එපා. ඒක මාස දෙකකට විතරයි වැලිඩ් වෙන්නේ.